ඇයි තාත්තේ මොකද්ද ප්‍රශ්නේ? ප්‍රශ්නේ? ප්‍රශ්නේ මෙන්න මූ. තෝ වගේ එකෙක් හදාගත්තට වඩා හොඳ යකෝ මං කෙහෙල් පැලයක් හිටවගත්තා නම්. අනේ අනේ මේ විකාර කියන්න එපා තාත්තේ. තාත්තා හිටවලේ මං එපා මට සාත්තු කරන්න. ඈ? හැබැයි ඉතින් කෙහෙල් කැලක් හරි කන්න පුළුවන් නේ. හැබැයි ඕනේ ඒක නේ මට ඈ. හරි දැන් ඉතින් මොකද මේ හදිස්සි කෙහෙල් කන්න හදන්නේ? අර දිනෝ දහහක් සෙනඟ මැද්දේ හන්දියේ මූ මගේ සරම කැඩුවා වගේ වැඩක් නේ කරේ. මොනවා? මල්ලි? ලැජ්ජාවක් කියලා දැන් නැද්ද බල්ලෝ? උඹ මොකද යකෝ මේ තාත්තගේ සරම කැඩුවේ හන්දිය මැද්දේ? බුදු තාත්තේ යටට ඇඳලා හිටියේ. ඈ? මොන බම්බුවක්ද මං උඹ කියන්නේ? මූ මගේ ඉස්සරහම අර දෙනෝ දහහක් මැද්දේ සිරියාවතිගේ ලොකු කෙල්ලගේ අතේ එල්ලුණා හන්දියේ. හන්දිය මෙතන. අනේ තාත්තේ වෙච්ච දේ දැනගෙන පොඩ්ඩක් කතා කරන්නකෝ. ඇවිදන් එද්දි අර පතරංග මඩවලේ මගේ කකුල ගියා. ඉතින් කකුල නුහුරට ගිහිපු හින්දා මට කරගන්න දෙයක් තිබුණේ නෑ. ළඟින් ගියේ කොල්ලෙද කෙල්ලෙද බල බල හිටියේ නෑ මම. අතේ එල්ලුණා. පොඩ පොඩ දැන් සිරියාවති ඇන්ටිගේ දුවගේ සරමද උඹ කැඩුවේ? මොකා? උඹ මොනවද මේ කියන්නේ? මට උනේ ගහින් වැටිච්ච මිනිහට ගොනා යන්න වගේ වැඩක්. තාත්තා මගේ පැත්තට කතා කරෙත් නෑ. සයිමන් මාමේ, සයිමන් මාමේ, සයිමන් මාමේ. මම ඊයේ හම්බුන වෙලාවට ඔය කාට කිව්වා හරක් බඳින්න එපා කියලා හන්දියේ. මොකක් හරි අනතුරක් වුණා නම් එහෙම. දැන් ඔය වෙලා තියෙන්නේ කොහෙටද ඔක යන්නේ? මොනවද බල්ලෝ ඔබ කියන්නේ? උඹ කියන්නේ අර දෙනෝ දහස් සෙනඟ මැද්දේ උඹ පැත්තට කතා කරලා මට උඩ බලාගෙන කෙල ගහගන්න කියලාද? උඩ බලාගෙන කෙල ගහගන්න වෙන්නේ නෑනේ තාත්තා මං කියපු එක විශ්වාස කරා නම්. වචනයක්වත් කතා කරේ නෑ මගේ පැත්තට. පොඩි පොඩි මට දැන් පොඩ පැටලිලා තියෙන්නේ. තාත්තා කෙහෙල් පැල හිටව හිටව ඉන්නකොට මූ හන්දියට ගියා. ගිහිල්ලා අර කෙල්ලෙක්ගේ සරමක් කඩලා හරකෙක්ගෙන් ඇනගෙන එතකොට කවුද කෙල ගහ හිටියේ? සයිමන් මාමද? මොකක් කිව්වා? මොන බම්බුවක්ද යකෝ උඹ කියන්නේ? උඹට හාල්ද? හාල් හොඳයි, හාල් හොඳයි. හාල් හොඳයි නේ? මං අම්මට කියන්නම් බත් ටික ලිපේ තියන්න කියලා. අනික මට නම් බෑ ඉන්දියාප්පගේ හන්දියට එන ඔහොම ගොන්නු බැඳලා ඉන්නවා. ඇන්නොත් එහෙම මට අනි. ඈ? Bugaboo.